ආයුබෝවන් සුබ දවසක් කියලා පිළිගන්නවා කෝඩ්ස් එල්කේ අපිත් එක්ක එකතු වෙලා ඉන්න හැම දෙනෙක්ම. ඉතින් ගොඩක් දෙනෙක් අපෙන් ඉල්ලලා තිබුණා Laravel වලින් වීඩියෝ සීරීස් එකක් කරන්න කියලා. ඉතින් මේ වීඩියෝ සීරීස් එකේ පළවෙනි වීඩියෝ එක අද අපි කතා කරන්න යන්නේ කොහොමද Laravel ඉන්ස්ටෝල් කරගන්නේ කියලා. අපි බලමු කොහොමද ඒක කරන්නේ කියලා. Laravel ඉන්ස්ටෝල් කරද්දි අපිට ඉස්සරෝම ඕන වෙනවා මෙන්න මේ කම්පසර් කියන ටූල් එක. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ සයිට් එකට ගිහිල්ලා මේක ඩවුන්ලෝඩ් කරගන්න. මං ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම් ලින්ක් එක. මෙතෙන්ට ගිහින් මෙන්න මේ බටන් එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න. මගේ ළඟ තියෙනවා කලින් ඩවුන්ලෝඩ් කරගත්ත එකක්. ඉතින් මම සිම්පලි මේක ඩබල් ක්ලික් කරලා මෙන්න මේ විදිහට ඉන්ස්ටෝල් කරනවා. මෙතෙන්දී ඔයාලට කීප දෙනෙක් පාවිච්චි කරන කම්පියුටර් එකක් නම් ඔයාලට මෙතෙන්දී install for only me කියලා පාවිච්චි කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලගේ කැමැත්ත අනුව මෙතෙන්දී install for all users කියලා පාවිච්චි කරන්නත් පුළුවන්. මම මෙතෙන්දී install for all users කියලා පාවිච්චි කරනවා. ඉතින් මේ විදිහට තමයි ඒක එන්නේ. next කරන්න තියෙන්නේ මේ විදිහට ඔයාලගේ ලොකේෂන් එක යා ගන්නවා. මෙතෙන්දී කියන්න ඕන දෙයක් තියෙනවා. ඔයගොල්ලෝ මේ සෑම් සර්වර් එක මීට කලින් ඉන්ස්ටෝල් කරලා තියෙනවා නම් එතන තියෙන PHP exe එක තමයි මෙයා පාවිච්චි කරන්නේ. එහෙම නැත්නම් ඔයගොල්ලෝ PHP විතරක් හරි වෙනම ඉන්ස්ටෝල් කරලා තියෙන්න ඕනේ. නැත්නම් මේ කම්ප්‍රෙසර් කියන එක වැඩ කරන්නේ නැහැ. හරි. ඉතින් මෙතනින් next කරන්නයි තියෙන්නේ. ඊට පස්සේ ඔක්කොම next කරගෙන යන්න. මේ විදිහට තමයි ඉන්ස්ටෝල් වෙන්නේ. මේකට චූටි වෙලාවක් යනවා. හරි මේ විදිහට තමයි ඉන්ස්ටෝල් වුණාට පස්සේ ඔයාලට අන්තිම ස්ක්‍රීන් එකේ මේක next කරන්න. එතකොට ඔන්ලයින් ඩොකියුමන්ටේෂන් එක ඔයාලට රිෆර් කරන්න ඕන නම් මෙතෙන් මේ ටික් එක දාලා ගිහින් බලන්න පුළුවන්. මම නම් මේක නිකම්ම ෆිනිෂ් කරලා දානවා. හරි දැන් අපිට කම්ප්‍රෙසර් එක ඉන්ස්ටෝල් වෙලා තියෙන්නේ. එතකොට මට පුළුවන් ඊළඟට Laravel මේකට ඉන්ස්ටෝල් කරගන්න. ඒකට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට command prompt එක open කරලා Laravel site එකට ගියාම මම මේ description එකේ මේ link එක දාන්නම්. ඔයාට තියෙනවා මෙතැනට ගිහාම ඉන්ස්ටෝල් කරන කමාන්ඩ් සෙට් එක මේ විදිහට හරිම සිම්පල්. මේ කමාන්ඩ් එක කොපි කරලා ඔයාට ඔයාගේ කමාන්ඩ් ප්‍රොම්ප්ට් එකට දාලා එන්ටර් කරන්න විතරයි තියෙන්නේ. එතකොට මේ විදිහට ඔයාලට පේනවා ඔයාගේ ඩිරෙක්ටරි එක චේන්ජ් වෙලා එයා අවශ්‍ය ෆයිල්ස් ටික ඩවුන්ලෝඩ් කරගන්නවා. මෙතෙන්දී ඔයාගේ කම්පියුටර් එක ඉන්ටර්නෙට් එකට කනෙක්ට් කරලා තියෙන්න ඕනේ. මේ ෆයිල්ස් ඔක්කොම ඉන්ටර්නෙට් එකෙන් තමයි ඔයාලට ඩවුන්ලෝඩ් වෙන්නේ. හරි. එතකොට මේ විදිහට තමයි ඩවුන්ලෝඩ් වෙලා ඉවරුනහම ඉන්ස්ටෝල් වෙලා ඉවරුනහම ඔයාට මේක තියෙන්නේ. එතකොට ඔයාට පුළුවන් මෙතන Laravel කියලා ගහලා බලන්න. එතකොට ඔයාට පෙනේ මෙන්න මේ විදිහ එකක්. ඊට අමතරව ඔයාට මෙතන තියෙන මේ කමාන්ඩ්ස් ගහලා බලන්න පුළුවන් මේකේ විස්තර. මම මෙතෙන්දි බලන්න version මෙන්න මේ විදිහට තමයි version එක පෙන්වන්නේ. ඉතින් මේ විදිහට ආවා කියන්නේ ඔයාගේ Laravel installation එක successfully වෙලා තියෙනවා කියන එක. හරි. අපි ඊළඟ වීඩියෝ එකේදී බලමු කොහොමද Laravel වලින් අලුත් project එකක් හදන්නේ කියලා.